පුරුදු වෙන්න. වචනකින්වත් කෙනෙකුට නිග්‍රහ කරන්න එපා. ඔය සමහර උදවිය කියනවා නේද? මං ඒ කියන විදිහටම කියන්නම්. ඔවුන් අපේ ඇස් ඉස්සරහැම විඳවන්න ඕන කියලා කියනවනේ. වෛරක්කාරයන්ට තරහකාරයන්ට දෙස් දෙවොල් තියෙනවනේ. කවදාවත් කියන්න එපා. දැකලා තියෙනවද අර අබ්බගාත ළමයි උපදිනවා? දැන් ඒ දෙමව්පියෝ කවුරු ඉස්සරහැද විඳවන්නේ? මේ අපි ඉස්සරහැනේ විඳවන්නේ නේ. මට ඉන්නවා නම් අබ්බගාත දරුවෙක් මම විඳවනවා කියනවා නේ. ඔවුන් මේ ඇස් ඉස්සරහ විඳවන්න ඕන කියලා අපි. එතකොට වැඩිපුරම අසනීප දරුවෙක් ඉපදුනහම කවුද විඳවන්නේ? දෙමව්පියෝ. කට තිබ්බට කමක් නෑ. හරි පරිස්සමට වචන පාවිච්චි කරන්න. එක වචනයකින් සසරේ පුදුම විදිහට අකුසල් පිරෙන්න පුළුවන්..